යක්දෙස්සාගල සංවර රජතුමා. සංවර සිස්සහම්තුන් ඉඳලා තියෙනවා ඉබ්බගම මුක්කව කියන්නේ. Hello, good morning. ඔන්න මම අද යන්න හදන්නේ කුරුණෑගල තියෙන ලොකු කන්දක් නගින්න ඇතුකල කිට්ටුව තියෙන ඒ තමයි යක්දෙස්සාගල. ඉතින් කැම්පස් එකේ කට්ටියත් එක්ක තමයි යන්නේ. කැම්පස් එකේ හයිකින් ක්ලබ් එකත් එක්ක ෆස්ට් ටයිම් මේ කට්ටියත් එක්ක මම ට්‍රිප් එක යන්නේ. ඉතින් අපි බලමු කොහොමද වෙන්නේ කියලා. ඉතින් මේ යක්දෙස්සාගලට යන පාර ගැන කියනවා නම් කුරුණෑගලට එන කෙනෙක්ට කුරුණෑගල පුත්තලම පාරේ එද්දී තිත්තවැල්ල ප්‍රදේශය පහු කරලා ගෝනගම හන්දිය හම්බ වෙනවා. එතනින් හැරිලා එන කෙනෙක්ට කිලෝමීටර් 6ක් විතර එද්දී පන්සලක් හම්බ වෙනවා. එතනින් ගමන ආරම්භ කරන්න පුළුවන්. යන පාරෙන් නම් මට දැනුනේ හුඟක් සුන්දර වටපිටාවක් තියෙන නිස්කලංක ප්‍රදේශයක් කියලා. අර උඩින් පේන්නේ අද දවසේ අපේ ගමනාන්තය නැත්තම් යක්දෙස්සාගල කන්දේ මුදුන. ඔන්න අපි අපේ ගමන පටන් ගත්තා. අපි ගමන පටන් ගද්දි නම් ටිකක් දවල් වෙන්නත් කිට්ටුයි. ඉතින් ඔක්කොම පටන් ගන්න කලින් ගිෂාන් අයියාගේ උපදෙස් සහ දැනුවත් කිරීම ටික එක්ක අපි අපිව අඳුරගත්තා. ඔන්න ඔහොමයි අපි යක්දෙස්සාගල ගමන පටන් ගත්තේ. මේ යක්දෙස්සාගල කඳ මුදුනට යන්න තියෙන පාර නම් ටිකක් දුෂ්කරයි. අතරමැදි කලාපීය වනාන්තර ගණයට අයත් වන මේ වනාන්තරයේ හිරුවෙලිය බිමට වැටෙන්නේ නැති තරමටම උඩුවියන් ස්තරය නම් කාලයක් තිස්සේ සරුවට නිදහසේ වැවිලා තියෙනවා. යන අතරමඟ අපිට තවත් යාළුවෙක් හම්බුණා. මෙන්න මෙතන පිඹුරෙක් ඉන්නවා. මං හිතන්නේ නම් එයා ටික කාලයක් තිස්සේ මම හිතන්නේ දවස් දෙක තුනක් හෝ සතියක් මුළුල්ලේ වගේ මෙතන ඉන්න කෙනෙක්. ඒ කියන්නේ මේ ගොදුරක් ගිලලා ඉන්න කෙනෙක් වෙන්න ඕනේ. ඉතින් කැමරාවට නම් පේන්නේ නැහැ. පෙනුනත් එයාව හොයාගන්න බෑ. මොකද මේ දි รา පත් වුණු කොළවල දුඹුරු පාටටම එයාව වෙන් කරලා අඳුරගන්න හරි අමාරුයි. යුනිවර්සිටි එකේ හයිකින් ක්ලබ් එකත් එක්ක ආපු ෆස්ට් ට්‍රිප් එක කියලා මම උදේම කිව්වනේ. ඉතින් මේ ගමනේදී අපිත් එක්ක ආපු වැඩිමහල් සහෝදරයින්ගේ මඟ පෙන්වීම සහ පූර්ණ අවධානය යටතේ තමයි අපි ගමන ආරම්භයේ ඉඳලා අවසානය දක්වාම ගමන් කළේ. මෙච්චර දුර ඇති කියලා නම් මම හිතුවේ නෑ.
බලන තන්දිමේදී පට්ටම සතුටක් තියෙන්නේ. නැග්ග වෙලාව නම් පොඩ්ඩක් අවුස්සර වැඩි. අපි උඩට ගිහින් බලමු. උඩට අවුස්සර යක්දෙස්සාගල කඳු මුදුනට නැග්ගහම ඇතුගල් පුරේ එහෙම නැත්නම් කුරුණෑගල හස්ති ශෛල පුරය දිස් වෙන්නේ මෙන්න මේ විදිහට. යක්දෙස්සාගල කිව්වහම යක්දෙස්සාගල පිටට තියෙන බයම් පළාත කියලා අපි හැමෝම දන්නවා මේ වෙද්දිත්. ඉතින් නගින පාර මම වගේ දෙන්නවා. ඉතින් පොඩ්ඩක් දුෂ්කර මාර්ගයක තමයි එන්න තියෙන්නේ. මේ යක්දෙස්සාගල ගැන කතා කරනවා නම් මේ පිටිපස්සෙන් වැටලා තියෙන කඳු පන්තියක් එක්කම ඉස්සරහ යනකම් වැටලා තියෙන්නේ යක්දෙස්සාගල කඳු පන්තිය. එතකොට අන්න එතන ඈතින් පේනවා බුදු පිළිමයක්. ඒ තමයි ඇතුගල කියන්නේ. ඉතින් ඔයිට අමතරව දැන් යක්දෙස්සාගල බැලිච්ච පුරාවෘත්ත ගොඩක් වෙනවා ජනප්‍රවාදයන් ගොඩක් වෙනවා. ඒ අතරින් එකක් තමයි කුවේණිය. මෙතන පැන්නේ ඇයි කියනවා නම් විජය රජු කුවේණිය සහ දරුවන් දෙදෙනා එළෙව්වට පස්සේ ඇය නැවත යක්ක ගෝත්‍රයට පැමිණියත් ඇයව බාරගත්තේ නැති නිසා යක්කයින්ට ශාප කරලා මේ ගලෙන් පහළට පැන්න කියලා තමයි කියන්නේ. යක්කුන්ට දෙස් තිබ්බ ගල අවසානයේ යක්දෙස්සාගල වුණා කියලා තමයි ජනවහරේ තියෙන්නේ. ඉතින් මේ වයම් පළාත අපි කොහොමද දන්නවනේ ආර්යයන් පදිංචි වුණේ ලංකාවේ වයඹ දිග සහ ගිනිකොන දිග ප්‍රදේශයන් ආශ්‍රිතව. ඉතින් ඒ ආශ්‍රිතව කතා කරද්දී වයඹ දිග කියන්නේ මල්වතුමේ ආශ්‍රිත ප්‍රදේශයක්. ඉතින් දැන් නදී ජීවනත් කියන්නේ මේ අප කියවනේ මේක අතරමැදි කලාපීය වනාන්තරයක් කියලා. ඒ කියන්නේ තෙත් කලාපීයක් නෙමෙයි, වියලි කලාපීයක් නෙවෙයි. තෙත් කලාපීයට අහුවෙන්නේ නැහැ, වියලි කලාපීයට අහුවෙන්නේ නැහැ. හැබැයි නියමිත කාලෙට පස්ස හම්බ වෙනවා. පහළ වැළුවොත් එහෙම බෙල්ලායවල් ගොඩක් තියෙනවා. ඒකෙන් කියන්න පුළුවන් යාළමහ කන්න දෙක වගා කරනවා කියලා. මම හිතන්නේ කලට වෙලාවට වැස්ස ලැබෙනවා කියන එකට සුදුසුම උදාහරණයක් තමයි මේ බෙල්ලාය දැක්කම. මේ වගේම කුරුණෑගල ප්‍රසිද්ධම පොල් වලට පොල් වගාවක් සෑහෙන දක්නට ලැබෙනවා. මම හිතන්නේ කැමරා කාචයට හසු කරගන්න අමාරුයි. ඒ වගේම තවත් දෙයක් කියන්න තියෙනවා. ඉතින් කුවේණිය මෙතන දෙස් තිබ්බම නැත්නම් ශාප කළා කිව්වහම මේ කැලේ ඉන්න සතුන් කිහිප දෙනෙක්ට මේ ශාපය වැදුණා කියලා පුරාවෘත්ත එහෙම නැත්නම් මතවාදයන් කිහිපයක් තියෙනවා. ඒ මතවාද අතර මේ කැලේ හිටපු එළුවෙක්, කුරුමිනිය කොන්න වගේ සතුන් නිසා මේ ඇතුගල, ආඳාගල, එළුවාගල සහ කුරුමිනියාගල යන කඳු ටික ඒ කියන්නේ ඇති වෙන්න හේතුවත් ඒක තමයි. කියන්නේ ඒ සතුන්ට අර ශාපය වැදිලා ඔවුන් පර්වත බවට පත් වුණා කියලා ජනප්‍රවාදයක් තමයි තියෙන්නේ. ඉතින් ඊට අමතරව මේ වයඹ පළාතේ තියෙන උසම කඳක් මෙතෙන් පේනවා. ඈතින් කඳුරුකම් පොඩි පුංචි නිකන් කාරය පොඩි තියෙන කඳුරුක් කන්ද. ඉතින් මේ යක්දෙස්සාගල කන්දේ මුදුනටම නැග්ගහම 360 බෑග්ග්‍රවුන්ඩ් එකක් කවර් කරන්න පුළුවන්. පුදුම ලස්සනයි. කුරුණෑගල එහෙම නැත්නම් ඇතුගල එහෙම නැත්නම් හස්ති ශෛලපුර කියන මේ ප්‍රදේශයේ වට වෙලා තියෙන්නේ විශාල කඳු පන්තියකින් කියලා මේ යක්දෙස්සාගල කන්දේ මුදුනට නැග්ගහම හොඳාකාරව බලා ගන්න පුළුවන්. හරිම නිදහස්, සුන්දර, ලස්සන වටපිටාවක් තියෙන හැන්දෑවට තමයි ගොඩක් ලස්සන. දාලට මං ඉද්දි ගොඩක් කව්වයි මෙතන. හැන්දෑව පුදුම ලස්සන තැනක්. ස්වාමීන් වහන්සේ මේ රජමහා විහාරේ නම මොකද්ද? යක්දෙස්සාගල සංවර රජමහා සංවර රජමහා විහාරය. එතකොට ස්වාමීන් වහන්සේ මේ රජමහා විහාරේ තියෙන විශේෂත්වය?
මේකේ තියෙන විශේෂත්වය තමයි වලගම්බා රජුගේ දේවානම් පිටියේ. වලගම්බා රජතුමා හැංගිලා සේනා සංවිධානය කරපු මේ ගල් ලෙනක් තමයි මේ තියෙන්නේ. ඒක පසු කාලේන වාරණේ සේනාසනයක් වඩපත් වෙලා තියෙනවා. ඔව්. එතකොට මේ මොකක්ද අර තියනවා කියපු සෙල්ලිපිය ස්වාමීන් වහන්සේ? ඒකේ විශේෂත්වය තමයි මේ විහාරයට සේවය කරන්න නැති අය බල්ල කපුට වෙලා ඉපදෙනවා කියලා තමයි ඒකේ තියෙන්නේ. මේකේ තනිකර ඉඳලා තියෙන යක්කු. කුවේණි යක්කුන්ට දෙස් තීබ තැන තමයි මේ යක් දෙස් සාගල කන්නේ. දෙස් සාගල වෙලා තියෙන්නේ. ඊටත් අමතරව තවත් සෙල්ලිපි තියෙනවද ස්වාමීන් වහන්සේ මේ යක් දෙස් සාගලට අයිති මේ කඳුවේ තියෙන්නේ? යක් දෙස් සාගල කන්දේ නැහැ. කන්දේ නැහැ. විහාරේ තමයි තියෙන්නේ. විහාරේ තියෙනවා. බල්ල කපුට සෙල්ලිපිය තියෙන්නේ පාරෙන් එහා පැත්තේ ස්වාමීන් වහන්සේ? මෙතන තියෙන්නේ. මේ ගලට යට. අපි යක්දෙස්සාගල නැගලා එන්න හවස 5 විතර වුණා. යක්දෙස්සාගල නගින්න කලින් මට කියන්න බැරුණා මේ ආසන්නයේ තියෙනවා පන්සලක්. මේ පන්සලට මේ මම දැන් ගොඩ වුණාට පස්සේ මට ස්වාමීන් වහන්සේ නමකුත් මුණ ගැහුණා. ඉතින් ඒ ස්වාමීන් වහන්සේ කියපු විදිහට මේ රජමහා විහාරේ නම සංවැලි. යක්දෙස්සාගල සංවැලි රජමහා විහාරය. ඉතින් මේ අදටත් පේන්න මේ ගල් කණු ඉතුරුලා තියෙනවා. ඒ වගේම මල්ලාසනයකුත් තියෙනවා. අපි ඒකත් බලමු. මේ තියෙන්නේ මම කියපු ගල් වලින් නිම කරලා තියෙන මල් ආසනය. ඉතින් මම මුලින්ම හිතුවා මේක සෙල්ලිපියක් කියලා. බල්ලක අපිට සෙල්ලිපිය කියන එකක් තියෙනවා පාරෙන් එහා පැත්තේ. ඉතින් අපිට ඒකට යන්න වෙලාවක් නැහැ. හරිම නිස්කලංක පරිසරයක් තියෙන්නේ. හවස් වුණා යක්දෙස්සාගල කන්ද මේ බහැලා අපිට පහළට එන්න. ඈතින් මේ ඉර බහැගෙන යනවා හරිම ලස්සනයි. අනිවාර්යෙන් යක්දෙස්සාගල නගින කෙනෙක් ඉන්නවා මේ රජමහා විහාරයටත් ඇවිල්ලා වැඳ පුදාගෙන යන්න. මට මේ රජමහා විහාරේ බලන්න ටිකක් වෙලාව මදි වුණා. විශේෂයෙන්ම යක්දෙස්සාගල බහිද්දි මට වීඩියෝ කරන්න බැරි වුණා. ඒ තරමටම මට සෑහෙන අමාරු වුණා බැහැ ගන්න. ඉතින් මේ මයි කැම්පස් එකේ හිටපු අයියලක් කළා තමයි මට උදව් කළේ. මේක නැග්ගා වගේම බහින්න ගොඩක් අමාරුයි. ඉතින් හැමෝම කට්ටිය වතුර වගේ දේවල් ගෙනියනවා නම් අනිවාර්යෙන් ඇඟ ඩිහයිඩ්‍රේට් නොවෙන දේවල් ඩෙක්සෝස් එහෙම නැත්නම් ග්ලූකෝස් වගේ දේවල් අනිවාර්යෙන් ගෙනියන්න. ඉතින් මෙතන ලස්සනට පේනවා යක්දෙස්සාගල. මේ තියෙන්නේ මම නැග්ග කන්ද මුදුන. ඉතින් පහලින් නම් බලන්න සුන්දරයි වගේම යාමත් තුරට ගොඩක් සුන්දරයි. ඉතින් ඔන්නෝම තමයි අද දවස ගෙවුනේ. ඉතින් දැන් මම ආපහු ගෙදර යන්න තමයි හදන්නේ. මේ රජමහා විහාරයේ තවමත් පැරණි බුදුගේ ආශ්‍රිත නටමුන් සහ චිත්‍ර බලා ගන්න පුළුවන්. මට හිතන විදිහට මේ චිත්‍ර සමහර විට මහනුවර යුගයටත් අයිති වෙන්න පුළුවන්. යම් යම් රජවරුන් ඉන්න කාල පරිච්ඡේදයන් තුළදී මේ ස්ථාන ප්‍රතිසංස්කරණය කිරීමට ලක් වෙලා තියෙනවානේ. කුවේණි විජේ කුමාරයාත් එක්ක ගියාට පස්සේ පසු කාලීනව විජේ කුමාරයා ප්‍රතික්ෂේප කරනවානේ කුවේණිව. ඊට පස්සේ කුවේණිගේ නෑයෝ තමයි මේ ආවට ඉඳලා තියෙන්නේ. මෙතනින් ඔතන කිලෝමීටරයක් විතර එහායින් තියෙනවා පිටදෙනිගල කියලා. කුවේණි නෑයෝ ළඟට විජේ කුමාරයා මගහැරියට පස්සේ නැවත නෑයෝ ළඟට ආවහම නෑයෝ එළවන ඔබ පරදේශක්කාරයෙක් එක්ක ගියා ඵලයන් කියලා. ඊට පස්සේ මේ කන්දට නැගලා දෙස් තිබ්බා කියලා කියනවා. යක්කුන්ට දෙස් තිබ්බ ගල යක්දෙස්සාගල කියලා තමයි. එහෙම තමයි ජනප්‍රවාද ශිලාලේඛනවත් එහෙම එතනින් එහා වෙන සාධක නැහැ. නමුත් අර සාධක තියෙන්නේ අරක. යක්කුන්ට දෙස් තිබ්බ ගල යක්දෙස්සාගල. ඒ කියන්නේ යක්කුන්ට කියන්නේ යක්ෂ ගෝත්‍රිකයෝනේ. කුවේණිගේ නෑයෝ. එතකොට ඒගොල්ලන්ට දෙස් තිබ්බ ගල යක්දෙස්සාගල කියලා තමයි හැඳින්වෙන්නේ. ඉතින් සමහර අය කියන පැන්න කියලාත් කියනවා. ඉතින් විවිධාකාර කතන්දර කියනවා. නමුත් කුවේණිට පසු කාලීන වුණ දෙයක් නැහැනේ. දරුවෝ දෙන්න නම් වනගත වුණා කියලා කියන්නේ. එහෙමනේ. එතකොට ඒගොල්ලන්ගෙන් ආදිවාසී පැවතගෙන එනවා කියනවා. නමුත් ඊටත් ඉදිරියට එහා මෙහෙ අපේ රටේ පර්ණම මානවයා තමයි ආදිවාසියා. අපි ඇත්තටම ඊට පසු කාලීනව තමයි අපි බිහිවිලා තින්නේ. අපි විජේකෙන් පැවතගෙන එනවා කිව්වට ඒකත් පිළිගන්න පුළුවන් කමක් නැහැ. ඊට කලින් ඉඳලා මානවයා ඉඳලා තියෙනවා. ආදිවාසීනුත් මෙහි ඉඳලා තියෙනවා. ආදිවාසීන් තමයි අපිටත් වඩා පර්ණ කියලා අපිට ඉතින් ඔයගොල්ලෝ ඉතිහාසය ගැන එහෙම දන්නව ඇතිනේ ඔය කාරණා. සඳහන් වෙනවා. අරවා මේ පන්සලේ තියෙන මෙතන සෙල්ලිපි එහෙම දැක්කද ඔයගොල්ලෝ? මේ කටාරන් දෙන තියෙන්නේ විහාරය ඇතුලේ තියෙන පර්ණ විහාරේ නුවර යුගයේ මුල්ම කාලේ මකර තොරණත් එක්ක තියෙනවා. අතන තියෙනවා බල්ල කපුට ඉන්න ශිලාලේඛන එහෙම. නිස්සංක මල්ල රජුරුවන්ගේ කාලේ තමයි මේ ශිලාලේඛන ස්ථාපිත කරලා තියෙන්නේ. බොහෝ තැන්වල ඒක තියෙනවා.
සමිනවාස නුවර යුගයේ මේ කොයි කාලෙද සමිනවාස? මුල් කාලේ. එතකොට සමිනවාස මෙහෙ වලගම්බ රජතුමා හැංගිලා හිටියේ. ඉඳලා තියෙනවා. වලගම්බ රජුගේ කාලේ සංකල්පයන්නේ මේ කටාරම් කරවන එක. වලගම්බ කුමාරයාත් අර අවුරුදු 13ක් මේ අර බැමිණිතියා සාගතයත් එක්ක හැංගිලා ඉඳලා තියෙනවනේ සොලින්ගේ ආක්‍රමණ කාලේ. එතකොට තිස්ස කියන හාමුදුරුවෝ තමයි වලගම්බ කුමාරයා හංගලා තියාගෙන ඉඳලා තියෙන්නේ. මෙහි ඒ කාලේ ඉඳලා තියෙනවා ආදිවාසී. මෙතනින් කිලෝමීටර් තව 8ක් 10ක් විතර මෙහාට මේ පාරේ ගියපුවාම හම්බ වෙනවා නුවර කන්ද කියලා පන්සලක්. එහෙ තියෙනවා ශිලාලේඛන 22ක්. නුවර කන්ද අවට තමයි වලගම්බ කුමාරයා කාලේ හංගලා ඉඳලා තියෙන්නේ තිස්ස හාමුදුරුවෝ. එතකොට ඔය අබේ තිස්ස හාමුදුරුවෝ කියලා. අබේ තිස්ස හාමුදුරුවන්ගේ ලංකා ඉතිහාසයේ පළවෙනි පුජ්‍යලික ආරාම පූජාව කරන්නේ අබේගිරියේ. එතකොට මේ තිස්ස හාමුදුරුවන්ට තමයි ඒක හදලා පූජා කරන්නේ. තිස්ස හාමුදුරුවෝ ඉඳලා තියෙනවා ඉබ්බගමුව කුඹුක්කව කියන්නේ රත්නායකයි ඒ පැත්තට වෙන්න. ඒ හරියට වෙන්න. මේ එතනත් ලෙනක් තියෙනවා ලෙන් විහාරයක් තියෙනවා. එල්ලාවල හඳු මයි ගුරු හාමුදුරුවෝ. එල්ලාවල මේ දන්න හඳු අහලා තිනවකෝ. ඔව් එතකොට හාමුදුරුවොත් එක්ක මම ඔය ගියා. ඔය හාමුදුරුවෝ දෙක යනකොට ඉතිහාසය ඔක්කොම දැනගන්න. අපි යන්න මම නම්මත ඒකනේ තියනවනේ ඇවිදින්න පුළුවන්. ඔව් තියෙනවා. ඉතින් මේ සංවැලි රජමහා විහාරයේ නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ එක්කත් පුංචි කතා බහක් කරන්න අපිට අවස්ථාව ලැබුණා. ඒ වගේමයි ඒ කියන්නේ අද අපේ අලුත් මුහුණියක් ආවා මහන්සිත් ඇති කට්ටියන්ට අමාරුත් ඇති කට්ටිය මම දෙක කට්ටිය හොඳට වැටෙනවා හොඳ වැටීමක් ඕනනම් තෝරමු. ඒ කියන්නේ හැම වීමේදී වතුරේ ඉතින් ඉඳලා හැමදේම අනිත් පැත්තට ගියාගෙන යන්න මොකද එක්කෙනෙක්ට අමාරුනා කියන්නේ ටීම් එකම ෆේල්. කියන්නේ එතනින් ආට ටීම් එකට පල්ලෙහාට යමක් නැහැ. ඒතකොට අනිවාර්යෙන් තමන් ගැන විතරක් හිතලා බෑ හැමෝම ගැන හිතන්න ඕනේ. අනිත් එක තමයි ටයිම් එක. එක්කෙනෙක්ගේ විනාඩි 5 කියන්නේ සමහරට අතරේ අපි කන්ද උඩ ඉන්න පුළුවන්. ගමන අවසානයේදී අද දවසේ සිදුවෙච්ච සිදුවීම් අපිත් එක්ක බෙදා ගන්න අපේ අයියලා ටික අමතක කළේ නැහැ. ඉතින් ඒ කතා බහත් එක්කම අපි පිටත් වුණා ගෙදර එන්න. ඉතින් සුන්දර දවසක මතක ගොඩක් එක්ක දවසක් නිමා වුණා. ඉතින් ඉක්මනටම ආයෙත් එන්නම් අලුත් වීඩියෝ එකක් එක්ක.